ලංකාවට ගිනිකොන දිශාවේ පහළ වායුගෝලයේ තියෙනවා කැළඹෙන ස්වභාවය. මේකත් එක්තරා බලපෑමක් වෙනවා වර්ෂාපතනයේ වැඩි වෙන. දැනට දිවයිනේ සියලුම පළාත්වල සන්ධ්‍යා කාලයේ හෝ රාත්‍රී කාලයේ වැසි හෝ ගිගුරුන් සහිත වැස් තත්ත්වයන් නිර්මාණය වෙනවා. ඊට අමතරව තරමක තද වැසි අපේක්ෂා කරනවා බස්නාහිර, වයඹ, මධ්‍යම, ඌව, ගාල්ල මාතර වගේ දිස්ත්‍රික්කවල සමහර ස්ථානවලට මිලිමීටර් 100 ඉක්මන වර්ෂාපතන ලැබීමේ හැකියාවන් තියෙනවා. දැන් ක්‍රමක්‍රමයෙන් මේ වර්ෂාපතන ලැබෙනකොට අපේ දැනට තියෙන මිනිස් සිරුරට දැනෙන උෂ්ණත්වය ක්‍රමක්‍රමයෙන් පහව යන ලකුණ තමයි අපි පැහැදිලිව ජනතාවට මතක් කරන්නේ. දිවයිනේ ඇතම් ප්‍රදේශවලට ඇදහැලෙන අධික වර්ෂාවත් සමග දිස්ත්‍රික්ක පහකට නායෑමේ අනතුරු වැංගවීම් නිකුත් කර තිබෙනවා. බදුල්ල, මහනුවර, කෑගල්ල, කුරුණෑගල සහ රත්නපුර යන දිස්ත්‍රික්ක සඳහායි මෙලෙස අනතුරු වැංගවීම් නිකුත් කර ඇත්තේ. මේ අතර වර්ෂාවත් සමග ගත වූ පැය 24ක කාලය තුළ ඩෙංගු රෝගීන් 225 දෙනෙකු වාර්තා වී ඇති බව ජාතික ඩෙංගු මර්ධන ඒකකය පවසනවා. එමෙන්ම වසරේ මේ රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.